Page number 35, right hand side, the bottom. Okay, look at the question. We are given 4 people. අපිට 4 දෙනෙක් මෙතන ඉන්නවා. Number 1 is the hairdresser. Hairdresser කියලා කියන්නේ කොණ්ඩේ හදන කෙනානේ. කොණ්ඩේ සකස් කරන කෙනා නේද? Then we have a postman, තැපැල් කරු ලියුම් ගේන්නේ යා. Then we have a motorist, වාහනයක් පදින කෙනා. Then we have a plumber. Plumber කියලා කියන්නේ pipe එහෙම අලුත් වැඩියා කරන කෙනා. So we are writing some sentences like this. The hairdresser cuts hair. Hairdresser කොණ්ඩේ කපනවා. Another pattern, a hairdresser is a person who cuts hair. Hairdresser කියලා කියන්නේ පුද්ගලයේ කොණ්ඩේ කපන. So if I tell about the postman delivers letters. The other way, the postman is a person who delivers letters. And think about the motorist rides and drives vehicles. The other way, the motorist is a person who drives a vehicle. The plumber repairs. Repairs. A plumber repairs taps. The plumber is a person who repairs taps. Right. So that is a pattern of writing. So you can answer page number 35, the right hand side, bottom. Tiggarlium. Okay. ලකුණු දානවා ලකුණු දාගන්න ඔයගොල්ලෝ. One sentence, 1 mark each. එක වාක්‍යයක ලකුණු ගන්න දාගමු.
Can run to the page number 2. අපි යමු දෙවෙනි පිටුවට. Page number 2. Where is it? Okay, this one. Page number 2, the bottom part, the පහළ කොටස, where you can see a king. එතනට පේන රජෙක් ඉන්නව නේද? He's having his food. කෑම කනවා පේනවා. එක ජාතියේ කෑම තියෙනවා. There are different types of equipments also. Tools, basins, හැමදේම තියෙනවා නේ. රජෙන් ඔටුන්න බව අපිට පේනවා නේද? මාතෘකාව බැලුවොත් පුතේ මාතෘකාව තියෙන්නේ using the right adjective කියලා. නිවැරදි නාම විශේෂණය තෝරා ගැනීම කියන මාතෘකාව තියෙන්නේ. So we are keeping the part A for a moment. පොඩ්ඩක් part A එක අපි තියමු. පස්සේ කරමු එක. We can go to the part B. Okay. Now if you go through these words, මේ වචන පොඩ්ඩක් බැලුවොත් එහෙම පේනවා ටිකක් අමාරුයි වරපතලයි කියලා පේනවා නේ. අපි කියවුවත් වචන ටික බලන්න එක shrewd. Second one vivid, candid, riotous, abundant, luscious, secluded, righteous, sumptuous, prosperous වගේ අර්ථයක් මේ වචන ටිකක් අපිට තියෙන්නේ. I'll tell the meanings. මම තේරුම කියනවා ලියා ගන්න. Number 1, shrewd කියන්නේ විචක්ෂණ කියන එක. ඒ කියන්නේ විචක්ෂණ බුද්ධිය තියෙනවා, තාර්කික බුද්ධිය තියෙනවා කියලා අපි කියන්නේ. අන්න ඒ වගේ අර්ථයක් එන්නේ. එයා ඒ වැඩේට දක්ෂයි. හැකියාවක් තියෙනවා වගේ අර්ථයක්. Second one vivid. Vivid කියන්නේ කැපී පෙනෙන කියන එක. හොඳට පේනවා. පැහැදිලි කියන එක. Third one candid. Candid කියන්නේ අවංක. බොරු කරන්නේ නැති අවංක කියන එක. Riotous කියන්නේ කැරලි ගහන. Riot කියන්නේ කැරැල්ල, riotous කියන්නේ කැරලි, කැරැල්ලට කැරලිකාර. Abundant කියන්නේ සුලභ කියන එක, බහුල, ගොඩක් කියන එක. Luscious, ඉතා රසවත්, very tasty. With a good taste like that. Secluded, විවේකී, rest කියන එක. විවේකයෙන් ඉන්නවා, නිදහසේ ඉන්නවා වගේ අර්ථයක්. Next one, righteous. Righteous කියන්නේ යුක්තිගරුක, ධාර්මික, ධර්මිෂ්ඨ. Sumptuous කියලා කියන්නේ ඉතා අනර්ග කියන එක. Very nice කියන එක. ගොඩක් හොඳයි. showy කියන එක. ලස්සනයි වගේ දෙයක්. Last one, prosperous. Prosperous කියන්නේ සෞභාග්‍යමත් කියන එක. ඒ කියන්නේ සරුසාරයි සෞභාග්‍යමත් කාලයක් කියලා අපි කියනවා. So this is something appearing on the second paper. මේක අපිට හම්බ වෙන්නේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ අපි O level වල. Sometimes they ask you to fill the blanks with relevant adjectives. Okay. So then වචන තේරුම් ගන්නත් අමාරුනේ අපිට නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ අලුත් වචන අල්ල ගන්න ඕනේ කියන එක. මේවා O level වචන මේවා. හොඳේ. So in grade 10 and 11 syllabuses we have some new words coming. ඒවාගේ spelling සහ තේරුම මතක තියෙන්න ඕනේ ඔයගොල්ලන්ට. ඊළඟ කතාවට කියන්න තියෙන්නේ when you are using an adjective එකක් දානකොට you have to be very careful to select the most proper. හොඳටම ගැලපෙන එක තෝරගන්න ඕනේ.
So that depends on the sentence. ඒක වාක්‍ය අනුව තීරණය වෙනවා. Okay, the first one, the traveler මගියෙක් හිටියා had many යට තිබුණා ගොඩක් memories of his jungle adventure. වනේ යා වීරකමේ ගියා වීර චාරිකාවක් ගියා. ඒ ගැන මොන මතකද මේවා? පීච් කියන එක මෙන්න මේ වගේ ෆෘට් එකක් පළතුරක් කියලා කියන්නේ. සවෝල්ටර් කියන කෙනා කළමනාකාර අධ්‍යක්ෂකවරයෙක් මෙන්න මේ වගේ ව්‍යාපාරයක. මෙන්න මේ වගේ ව්‍යාපාරිකයෙක් ලොකු ලාභයක් හොයනවා. පස්වෙනි එක feast කියන්නේ ආහාරය, ආහාර භෝජන සංග්‍රහය නේ. was held in the emperor's honor. අධිරාජ්‍යයාගේ ගෞරවය වෙනුවෙන් භෝජන සංග්‍රහයක් පැවැත්වුවා. කොයි වගේ එකක්ද? The boys were rocking with. කොල්ලෝ hina වෙනවානේ. පැද්දි මොන වගේ හිනාවක්ද ඒක කියන එක. The town is proud of its නගරයේ ආඩම්බරයි. Supply of water. ඒකේ ජල සැපයුමක් තියෙනවා. මොන වගේ ජල සැපයුමක්ද? He gave them his එයා දුන්නා ඔහුගේ opinion එක, මතය කියන එක, අදහස කියන එක of their actions. ඔවුන්ගේ ක්‍රියාකාරකම් සම්බන්ධව. At the bottom of the garden එකේ පහළ was a හිස්තැනක් nook with an oak seat. බෙන්ච් එකක් තියෙනවා, හේත් වෙන තැනක් තියෙනවා. beneath the shady tree ගහක් යට බංකුවක් දාලා හේත් එකල්ලා අපිට තියෙනවා වාඩි වෙන්න. The insult filled the woman with අපහාසයක් කරා කාන්තාවකට. ඒ අපහාසය නිසා ඒ කාන්තාව පත්වෙච්ච තත්ත්වය indignation පහත් තත්ත්වයකට පත් වුණා. කොයි වගේ පහත් තත්ත්වයකටද කියන්නේ. හරි. ඔය try එකක් දාන්න පුතේ. පුරවන්න බලන්න. 10ම අමාරු මන් දන්නවා ඔයගලන්ට. අඩුම ගානේ 4ක් 5ක්වත් ඔයගලන්ට බැලන්ස් කරගන්න පුළුවන් වෙනවා මේකේ. Can't give you much time. I can give you only 2 minutes. විනාඩි දෙකක් දෙන්න උපරිම වුණා.
Okay, certain things are easy. සමහර ඒවා බොහොම ලේසියෙන් මල් පිට අල්ල ගන්න පුළුවන් දෙකක් තුනක් වගේ තියෙනවා බලපෙ ලින්ක් කරලා වර්ධින්න පුළුවන් වර්ධන කමක් නැහැ ඉගෙන ගමු. First and I think vivid memories කියන එක. බොහෝ සුන්දර කැපී පෙනෙන මතකයන් ගොඩක් තිබුණා කියන එක. උත්තර වැරදි නම් ලියා ගන්න හරිනම් හරි දා ගන්න. ප්‍රයාස් ගෙඩිය තියෙනවනේ. ප්‍රයාස් එකට සම්බන්ධ රස කියන එකනේ. එහෙනම් ඒකත් ෂුවර් එකට ගන්න පුළුවන් මෙන්න මේක ලසස් කියන එක. ව්‍යාපාරයක් නම් සාර්ථක ව්‍යාපාරයක් වෙන්න ඕන සෞභාග්‍යමත් ව්‍යාපාරයක් වෙන්න ඕන ඒකත් ලේසි. ගොඩක් ලාභ ලබන්න නම් ව්‍යාපාරිකයෙකුට ඔළුව තියෙන්න ඕනේ. එහෙනම් ඔයා බුද්ධිමත් දක්ෂ කෙනෙක් වෙන්න ඕනේ ෂෝඩ් වෙන්න ඕනේ. කෑම වේල ඉතා අනර්ග වෙන්න ඕනේ. එහෙනම් ඒක සම්ටස් feast was held in the emperor's honor. Number 6. කොල්ලොන්ගේ හිනාව රියටස් වෙන්න ඕනේ. එතන බොහොම ഘോഷාකාරී කැරලිකාරී හිනාවක් ආවා කියන එක. ජල සැපයුම නිතරම තියෙනවා. සුලභයි. abundant supply of water. මතයක් නම් හරි මතයක් වෙන්න ඕනේ. righteous opinion එකක්. නෝ කියන මුල්ල මොන මුල්ලක්ද? secluded නිදහස් නේ නිදහස් තැනක් කියනනේ මෙතන shade tree එකක් යට කියන එක. indignations කියන්නේ candid indignation. candid කියන්නේ අවංකවම යා පහත් කළ සැලකුවා. So you can check the number of marks also. මම කීයක් හරිද කියලා. Okay, we'll go to the page number 48. 48. Page number 48. මේක බලන්න මම. පුතේ මේක කරලා නම් මට කියන්න කවුරු හරි. Please check the page number 48, 49. ඒ අභ්‍යාසය කරලා නම් කියන්න. නෑනේ. හරි. So something broad ටිකක් පළල් කතාවක් කරන්න යන්නේ. ඒ අභ්‍යාසය ගොඩක් පිටවලට යනවා අපිට. අපි ඔක්කොම අභ්‍යාස කරන්නේ තෝරාගත්ත කීපයක් තමයි කරන්නේ. Look at the topic. මේකේ මාතෘකාව ගත්තම we have something called prepositional phrases. Okay. දැන් මේ phrase එකක් කියන එකේ තේරුම දන්නවා ඔයගොල්ලෝ. phrase එකක් කියලා කියන්නේ වචන කිහිපයක එකතුවක්. prepositional එකක් කියලා කියන්නේ නිපාත පදයක්. preposition එකක් කියන්නේ. prepositional phrase එකක් කියලා කියන්නේ නිපාත පදයක් සහිත වචන කිහිපයක එකතුවක් කියන එක. මේකත් පුතේ අපිට second paper එකේ කරදර කරන දෙයක්. Also in your essays you have to use these things and you have to use this by practice.
සමහර ඒවා අපිට කරලම පුරුදු වෙලාම තමයි පාවිච්චි කරන්න වෙන්නේ. අපි හිමිට තේරුම් ගමු මේක. අපිට කියන ඉස්සෙල්ලාම prepositional phrase is a group of words. වචන කිහිපයක එකතුවක් composed of a preposition නිපාත පදයක් තියෙන්න ඕනි. Words which follow it is normally a noun phrase. නාම පද එකතුවක් එකත් එක්ක අපිට preposition එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ හිතන්න යන්න එපා ඔයගොල්ලෝ. ඉතින් මේවා theory part එකෙන් අහන්නේ නැහනේ. අපි practically use කරන්න ඕනේ. Like adverbs, prepositional phrases express many different meanings. Adverb එකක් වගේම prepositional phrase එකකුන් විවිධ වූ අර්ථයන් එනවා. සමහර වෙලාවට ස්ථානයක් ගැන වෙන්න ඇති. කාලයක් ගැන, reason එකක්, හේතුවක්, manner විදියක්. මෙන්න මේ එක එක ආකාර අපිට කතා කරන්න පුළුවන් prepositional phrase එක. Okay. බලන්න පළවෙනි උදාහරණය. We must discuss the matter in private. මේ ප්‍රශ්නේ අපි පෞද්ගලිකව සාකච්ඡා කරමු. තමයි පේන වචන කලු කරලා දෙනවා in private. පෞද්ගලිකව කියන එක. ඒතර in කියන්නේ preposition එක. preposition එක තව එකක් එක්ක සම්බන්ධ වෙලා. in private. එන එක prepositional phrase එක. මෙහෙම කිව්වොත් we must discuss the matter privately. අපි මේක පෞද්ගලිකව සාකච්ඡා කරමු. අර තේරුම්මයි එන්නේ. වෙයි එතන තියෙන adverb එක. නේ? discuss privately. සාකච්ඡා කරනවා පෞද්ගලිකව. හැබැයි adverb එකක් වගේම prepositional phrase එකක් පුතේ මේ අනිවාර්ය දෙයක් නෙවෙයි වාක්‍යයකට. ඒක නැතුව ලියන්න පුළුවන්. හැබැයි ඒක නැතුව ලිව්වොත් එහෙම අපිට වචන ගාන වැඩි කරන්න සිද්ධ වෙනවා. ඒකයි ගැටලුව. right, I'm going downwards. මෙයා කතා කරන පුතේ එක එක ආකාරයේ prepositional phrases, forms of prepositional phrases, most common කියලා කියන්නේ ගොඩාක් සුලභව දකින්න තියෙනවා අපිට. එකත් preposition එකක් එක්ක නාම පද කිහිපයක් එකතු වෙන අවස්ථාව. Here's a letter from my son. From my son Prabhat. From කියන්නේ preposition එකක්, my son මගේ පුතා. ඒක නාම පද දෙකක් මෙතන තියෙන්නේ. Prabhat කියන එකත් එක්ක. preposition එක එකතු වෙන්න පුළුවන් pronoun එකක් එක්ක. Come with me please. මා සමග. with එකත් එක්ක මේ එක පාවිච්චි කරනවා. ඒක most common. less common ගත්තම මෙහෙම තියෙන්නත් පුළුවන්. preposition එකයි ing එකක්. This is a machine for polishing the floor. ඒකට ing form එක පේනවා බලන්න මෙතන. එහෙම නැත්නම් wh clause එකක්. question word එකක් තියෙන්න පුළුවන්. I was surprised at what they said. මෙතන පේන question word එක what කියන එක. නැත්නම් adverb එකක පාවිච්චි කරන්නත් පුළුවන්. From here the road is rough. මෙතන සිට පාර රළුයි. ඒතර from here කියන්නේ මෙතන ඉඳලා. ඒ from එක තියෙන. here කියනකොට පේනවා මේ කතා කරන්නේ පාර ගැනනේ ස්ථානීය වගේ. ඊළඟ කතාව මේක ඒපිටි අවසාන කතාව position of a prepositional phrase. මේක දාන ස්ථානය අපි. තැන කොහෙද කියන එක. වාක්‍යයේ කොතැනද මේක දාන්න ඕනේ. එතකොට මෙයා කියන මෙන්න මෙහෙම කතාවක්. prepositional phrase එකකට ප්‍රධාන ක්‍රියාකාරීත්වයන් දෙකක් තියෙනවා. එකක් කියවට කතා කරනවා they can be adverbials. ක්‍රියා විශේෂණයක් වශයෙන් කටයුතු කරන්න පුළුවන්. On Monday the president will make a press statement. ඔන්න පේන මේ on Monday කියන එක වාක්‍ය මුලට ඇවිල්ලා front position එකේ. උදාහරණයක් තියෙනවා. The museum is closed for urgent repairs. හදිසි නඩත්තුවක් සඳහා අවසානයට ගිහිල්ලා. This year's result to everyone's surprise shows a remarkable improvement. To everyone's surprise. හැමෝගෙම පුදුමයට මැදට ඇවිල්ලා. එතන මුල මැද අග කියන ඕන ස්ථානයක එන්න පුළුවන්කම තියෙනවා. Next one. Part 2 එක. අපිට කියනවා they can be modifiers after a noun. නාම විශේෂණයක් වශයෙන් පාවිච්චි කරන්නත් පුළුවන්කමක් තියෙනවා. එක්ක ක්‍රියා විශේෂණයක් එක්ක නාම විශේෂණයක්. A profit of $500 million. The meeting on Friday. සිකුරාදා රැස්වීම Friday's meeting එක. His marriage to a rich lady. The smile on her face. මෙන්න මේවා noun modifiers. අන්තිම කතාව
A preposition sometimes follow a verb. සමහර වෙලාවට ක්‍රියාපදයක් එහෙම නැත්නම් adjective එකක් පස්සෙන් එන්නත් පුළුවන්. Look at that picture. Look කියන ක්‍රියාපදය. I approve of what he said. Approve of. I am fond of music. She is afraid of rats. Then අමාරුම කොටස මෙන්න මේක. මේ අන්තිම part එක. Approve of, fond of, afraid of නේ. ක්‍රියාපදයක් එක්ක හරි adjective එකක් එක්ක හරි ප්‍රොපෝෂන් එකක් ආපු ගමන් අර්ථය කියන එක අනිත් පැත්ත හැරෙනවා. ඒත් අපිට ඕලෙවල් වල තියෙනවා නිකන් 100ක් 150ක විතර මට්ටමක් තියෙනවා මේ විදිහේ ප්‍රොපෝෂනල් ෆ්‍රේසස් නේ. ඒවා යූස් කරලම තමයි පුතේ ඉගෙන ගන්න වෙන්නේ. වචනේ බලපුව ගමන් තේරුම් කියන්න බෑ අපිට. right, that page is done. අපි යමු 49 වලට පොඩ්ඩක්. So look at the page number 49, okay? මෙන්න මේ ලිස්ට් එක බලලා ගන්න පුතේ. මම අර කියපු කතාව තමයි මේ තියෙන්නේ. Okay? Here are some common examples of prepositional verbs. අර අප කතා කරපු prepositional verbs මේ තියෙන්නේ. ක්‍රියාපදයක් එක්ක preposition එකක් භාවිත වෙන අවස්ථා. Here the verb and preposition express a single idea. මෙතන තනි අදහසක් තමයි එන්නේ. One, add to, agree with, aim at, allow for, apply for, approve of, ask for, attend to, believe in. වගේ වචන තියෙනවා. හැබැයි මේකෙන් එන අර්ථය හිතන්න බෑ දැන්. සමහර වෙනස් වෙන්න පුළුවන්. දැන් belong to කියන අයිති කියන එකනේ. listen to කියන්නේ අහුම්කම් දෙනවා කියන එක. pray for කියන එක. යාඥා කරනවා කියන එකනේ. ඒක ගොඩක් වෙලාවට මේ පළවෙනි ක්‍රියාපදයෙන් අර්ථය ගන්න පුළුවන්. මේ ප්‍රොපෝෂන් එක වෙනස් වෙච්ච ගමන් සමහර වෙලාවට අර්ථය වෙනස් වෙන්නත් පුළුවන්කම තියෙනවා. නේ? දැන් අපිට කියන්න පුළුවන් look බලන්න මෙතන බලන්න පුතේ look after. look after කියන්නේ රැක බලා ගන්නවා කියන එක. look at ඒ දෙස බලන්න කියලා කියනවා. look for ඒක හොයන්න කියලා කියනවා. එතන මේ එකම ක්‍රියාපදෙත් එක්ක ප්‍රොපෝෂන් කීපයක් පාවිච්චි කරනවා. look into කිව්වොත් යම් ගැටලුවක් තියෙනවා ඒ ගැන විමසා බලන්න කියනවා. අනේ වගේ දෙයක් නේ. අන්න ඒකයි අමාරු මේක. මේ පාවිච්චි කරන ප්‍රොපෝෂන් එක අනුව මේක වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. So that is my explanation. එතකොට මෙන්න මේ අභ්‍යාසය පළවෙනි අභ්‍යාසය අපිට තියෙන්නේ මේක හරිම ලේසි. වාක්‍ය ලියන්න යන්න එපා, වචන ලියන්නත් එපා, අංක දාලා කරන්න පුතේ. To invite me මට ආරාධනා කරන්නට නිමාඩුවකට from entering කියලා තියෙන්නේ. entering කියන ඇතුළත් වෙනකොට ඇතුළු වෙනකොට to read කියවන්න. on soft toys සහැල්ලු සෙල්ලම් බඩු. in useful activities ප්‍රයෝජනවත් ක්‍රියාකාරකම් for the exhibition ප්‍රදර්ශනය සඳහා on the platform වේදිකාව මත. So I am going to Japan. මම යනවා ජපානයට හිස්තැනක් in April. අප්‍රේල් තමයි යන්නේ. මෙතනින් ගන්න ගැලපෙන එකක්. නිවාඩුවකට වෙන්නද නේද? I am going to Japan for a holiday වෙන්න ඇති බලමු පස්සේ අපි. හරි පුතේ ලියන්න.
So tickets for the exhibition නේද? හිතන්නේ. යාළුවෙක් කතා කරා පාටි එකට මොනා කරන්නද ආරාධනා කරන්න නේද? ඒවා ලේසි. මේ සමහර ගොඩාක් ලේසි නේද? The old man standing is our director. මම හිතන්නේ on the platform වෙන්න ඇති. The most popular stall ප්‍රසිද්ධම stall එක කඩේ උනේ මොනවා තියෙන එකද? soft toys වෙන්න ඇති. බල වෙනස් වෙනවද කියලා. I have to wear glasses. කියවන්න to read. ඒක ලේසි. Young boys and girls are engaged. ඒගොල්ලෝ ඉන්නවා useful activities වල. We were prevented from entering the main building. So that is easy. දැක්කම ඔයගොල්ලෝ ගොඩක් ලේසි එකක් ඒක නේ. Right. So can you turn to the page number 50? ඊළඟ පිටුව මේක බලනවා. Page number 50. කරමු අංක දාන්නේ නේද? In the evening හවසට 1969 ජුලයි 21 වෙනිදා මේවා නිකන් කලින් කරලා වගේ මතකයකුත් තියෙනවා මට ඔයගොල්ලෝ සමහර පුංචි මන්දිරේ කරන්න ඇති මේවා නේද? At the moment මේ මොහොතේදී in about 20 minutes time විනාඩි 20කින් 21 කාලයකින් at the same time මේ මොහොතේදීම at weekend සතියන්තයේදී at night රාත්‍රියේදී during middle age මධ්‍යතන